වෙලෙසුදාගේ මස්සිනා සහ දෙමටගොඩ චමින්දගේ රියදුරා අත්අඩංගුවට මද්ද්‍රව්‍ය ජාවාරම් කළ ආධුනික ගුවන් සෙබළුන් දෙදෙනෙකුත් පොලිසියට කොටු වේ. ඥානසාර හිමිගේ සාක්ෂි පාස්කු කොමිසමේදී පටිගත කළ මෞලවිවරයාට එරෙහිව නීතිමය පියවර ගන්නයි සභාපති විනිසුරුගෙන් නියෝග. වසර 60කට පසු අමාත්‍යවරුන්ගේ මහජන දිනය වෙනස් කෙරේ. නිව් ඩයමන්ඩ් මෙරට මුහුදු සීමාවෙන් ඉවත් කරගන්නයි නෞකා සමාගමට ලිඛිත ඉල්ලීමක්. කොවිඩ් ගැන සත්‍ය තොරතුරු වසන් කළ බව ට්‍රම්ප් පිළිගනී. අමාත්‍යවරුන්ගේ මහජන දිනය ලෙස සඳුදා දිනය නම් කිරීමට කැබිනට් මණ්ඩලයේදී තීරණය කර තිබෙනවා. අද පෙරවරුවේ පැවති කැබිනට් තීරණ දැනුම් දීමේ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී සම කැබිනට් ප්‍රකාශක අමාත්‍ය උදය ගම්මන්පිල මහතා මේ බව සඳහන් කළා. 1960 වසරේ සිටම මහජන දිනය ලෙස නම් කරලා තිබුණේ බදාදා දිනය. නමුත් ඒ වෙනුවට මහජන දිනය ලෙස සඳුදා දිනය නම් කිරීමට අමාත්‍ය මණ්ඩලයේ දීර්ඝ සාකච්ඡාවක් පස්සේ තීරණයකට එළඹුණා. ඒකට වඩාත්ම බලපෑවේ බදාදා දිනයේ මහජන දිනය නිසා ඇමතිවරු පාර්ලිමේන්තුවක් නැතුව තමන්ගේ කාර්යාලය රැඳී සිටින ජනතාව මුණ ගැසෙන්න, තමන්ගේ ජනතාවගේ වැඩ කටයුතු ඉටු කර ගැනීම සඳහා മന്ത്രിවරුනුත් තමන්ගේ ජනතාව රැගෙන අමාත්‍යවරුන්ගේ කාර්යාලවලට පැමිණීම නිසා බදාදා දිනයේ මැති ඇමතිවරුන්ගේ පාර්ලිමේන්තු පැමිණීමේ දැවැන්ත පහත වැටීමක් අගමැතිතුමා නිරීක්ෂණය කරලා තිබුණා. ඒ නිසා ඒට ප්‍රධාන හේතුව විදිහට දැක්කේ පාර්ලිමේන්තු දිනයක් වන බදාදා දිනය මහජන දිනයක් ලෙස නම් කර තිබීම. පාර්ලිමේන්තු දිනයක් නොවන සතියේ එකම රාජකාරී දිනය වන්නේ සඳුදා දිනයයි. ලබන සතියේ සිටම සඳුදා දිනය තමයි මහජන දිනය වෙන්නේ. ඒතකොට ඇමතිවරුන්ටත් ඇමති මණ්ඩල රැස්වීම අනාදි වශයෙන් ප්‍රකාශ කරලා නැගිටින්න වෙන්නේත් නැහැ. ඒක ඇමති මණ්ඩලයට ඇමතිවරු පැමිණෙන්නේ මහජන දිනයක මිනිසුන් 200ක් හමු වෙලා අතිශයම වෙහෙසකාරීත ඇවිල්ලා ජාතියේ වැදගත් තීන්දුව ටික ගන්න වාඩි වෙන්නේ. දැනට ලංකාවේ විශාල කතාබහට ලක් වෙලා තිබෙන ගැටලුවක් බවට පත් වෙලා තිබෙන පොහොර හිගය අවසන් කිරීම සඳහා ලංකාවට මෙතෙක් කල ආරක්ෂකව ගෙන්වූ පොහොර ප්‍රමාණය අභිභවාගිය විශාල පොහොර ප්‍රමාණයක් නැවත ශ්‍රී ලංකාවට ආනයනය කිරීම පිණිස අවසරය ලබා දීලා තිබෙනවා. ඒ යටතේදී මහකන්නේ හිගයකින් තොරව පොහොර ලබා දීම සඳහා අමතර මෙට්‍රික් ටොන් ලක්ෂ 3ක් ශ්‍රී ලංකාවට ගෙන්වීම සඳහා අවශ්‍ය අනුමැතිය කැබිනට් මණ්ඩලය ලබා දීලා තිබෙනවා. අපි ගොවි මහත්තුරුන්ට කියනවා මේ පොහොර තොග සම්පූර්ණයෙන්ම රටට ලැබෙන්නට මාසික පමණ කාලයක් ගත වෙනවා. ඒ නිසා බයක් සැකක් නැතුව මහකන්නේ සඳහා අවශ්‍ය පොහොර ලබන මාසයේ මුල වෙන විට අපිට ලබා දෙන්න පුළුවන් වෙනවා. එම මහකන්නේදී වීවගාව සඳහා අවශ්‍ය සම්පූර්ණ පොහොර ප්‍රමාණය මඩ පොහොර සියල්ලම මේ රටේ ගොවි ජනතාවට නොමිලේ ලබා දෙන්න රජය කටයුතු කරනවා. හැබැයි අනෙකුත් වගාවන් සඳහා අවශ්‍ය පොහොර අපි ලබා දෙන්නේ කිලෝග්‍රෑම් 50ක පොහොර රුපියල් 1500කට. ගෙනි ගැනීමට ලක් වූ නිව් ඩයමන්ඩ් නෞකාව මෙරට මුහුදු සීමාවෙන් කඩිනමින් ඉවත් කර ගන්නා ලෙස එම නෞකාව අයත් සමාගමට අද දිනේ ලිඛිතව දැනුම් දීමට සමෘද්ධිය පරිසර ආරක්ෂණ අධිකාරිය තීරණය කර තිබෙනවා. එම අධිකාරියේ සභාපති නීතිඥ දර්ශනී ලහඳුපුර මහත්මිය සඳහන් කළේ නීතිපතිවරයාගේ උපදෙස් පරිදි අදාළ දැනුම් දීම සිදු කරන බවයි. ඉකුත් සැප්තැම්බර් 3 වෙනිදා මෙරට මුහුදු සීමාවේදී ගිනි ගැනීමට ලක් වූ නිව් ඩයමන්ඩ් නෞකාව මේ වන විට කල්මුනේ තුඩුවේ සිට නාවික සැතපුම් 50ක් නැගෙනහිර දෙසට වන්නට රැගෙන ගොස් තිබෙනවා. නාවික හමුදාව පවසන්නේ ගින්න සම්පූර්ණයෙන්ම නිවා දමා ඇති හේයින් අද දිනේදී කණ්ඩායමක් නැවට ගොඩවීමේ අපේක්ෂාවෙන් සිටින බවයි. මේ අතර නිව් ඩයමන්ඩ් නෞකාවේ එන්ජින් කාමරයේ පිරී ඇති ජලය ඉවත් කිරීම සඳහා අද පෙරවරුවේ සිංගප්පූරුවේ සිට තක් යාත්‍රාවක් නෞකාවසලට පැමිණ තිබෙනවා. නෞකාවේ සිදු ඇති ඉන්ධන කාන්දුව සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කිරීමට නාවික හමුදා කිමිදුම්කරුවන් අද නෞකාවසලට යාමට සැලසුම් කර තිබුණද මුහුදේ පවතින රළු ස්වභාවය හේතුවෙන් එය සිදු නොකරන බව නාවික හමුදාව සඳහන් කළා. මේ අතර ගිනි ගැනීමට ලක් වූ නිව් ඩයමන්ඩ් නෞකාව මෙරට මුහුදු සීමාවෙන් කඩිනමින් ඉවත් කර ගන්නා ලෙස එම නෞකාව අයත් සමාගමට අද දිනේ ලිඛිතව දැනුම් දීමක් සිදු කරන බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපති නීතිඥ දර්ශනී ලහඳපුර මහත්මිය සඳහන් කළා. නැවයි අයිතිකාර සමාගමටත් ඒ වගේම නැව ගලවා ගැනීමට පැමිණි සමාගමටත් මෙන්න නැව හැකිතරම් ඉක්මනට අපි අනන්‍ය ආර්ථික කලාපයෙන් එහාට රැගෙන යන ලෙසට එම දැනුම් දීම අද සිදු කිරීමට නියමිතයි. දැනට ගෙනාවු සාම්පල් ටික බලුවම අපිට පේනවා ඒක යම්කිසි තෙල් වැනි දෙයක් මිශ්‍ර වෙලා තියෙනවා මුහුදු වතුර සමග. එම තෙල් වැනි දෙය ඩීසල්ද එහෙම නැත්නම් වෙන ලිහිසි තෙල් වර්ගයක්ද නැව එන්ජිමේ පාවිච්චි කරපු එහෙම නැත්නම් නැවේ තියෙන බොර තෙල්ද කියන එක පරීක්ෂා කරන්නට තමයි අපි මේක රජයේ රස පරීක්ෂකයෙකුට යොමු කරන්නේ. රජයේ රස පරීක්ෂක වාර්තාවේ
දැනුවෙන් පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ පැහැදිලිව මෙහි අඩංගු සංඝටක මොනවද කියලා කියන්න. සංඝටක අපි දැනගත්තට පස්සේ රජයේ රස පරීක්ෂකයන් අපිට පුළුවන් වෙනවා හානිය ගණනය කරන්න. භද්‍රව්‍ය ජාවාරම් සම්බන්ධයෙන් මරණ දඬුවම නියමව සිටින වෙලේසුදාගේ මස්සිනා ගල් ඉමදුව ප්‍රදේශයේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ ඔහු අත්අඩංගුවට ගන්නා අවස්ථාවේදී හෙරොයින් ග්‍රෑම් එකක් ළඟ තිබී සොයාගත් බවයි. එමෙන්ම අපරාධකරුවෙකු වන දෙමටකොඩ චමින්දගේ රියදුරු කොළඹ අලුත් කඩේදී පොලිසිය ඊයේ අත්අඩංගුවට ගත්තා. මේ අතර ගත වූ පැය 24 තුළ බස්නාහිර පළාත තුළ සිදු කළ විශේෂ බෙහෙයුමකදී පුද්ගලයන් 420 දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. මද්‍රව්‍ය ජාවාරම් කිරීම සම්බන්ධයෙන් මරණ දඬුවම නියමව සිටින වෙලේසුදාගේ මස්සිනා ඊයේ පස්වරුවේ ඉමදුව පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ වැලිගම කණංකේ ප්‍රදේශයේ පිහිටි ඔහුගේ නිවසේදී පොලිසිය පැවසුවේ එම අවස්ථාවේදී ඔහු සමග සිටි තවත් පුද්ගලයන් දෙදෙනෙකු අත්අඩංගුවට ගත් බවයි. සැකකරුගේ නිවසේ තිබේ හෙරොයින් ග්‍රෑම් 1යි මිලිග්‍රෑම් 500ක් රුපියල් 35000ක් සහ ජංගම දුරකථන 3ක් හා බැංකු පොත් 2ක්ද සොයාගෙන තිබෙනවා. පොලිසිය පැවසුවේ එම බැංකු ගිණුම්වල මාසික කාලයක් තුළ රුපියල් ලක්ෂ 20ක මුදලක් හුවමාරු වී ඇති බවයි. පොලිසිය පැවසුවේ වෙලෙසුදාට බන්ධනාගාරය තුළ ජාවාරම් කිරීම සඳහා හෙරොයින් සපයා ඇත්තේ අදාළ සැකකරු විසින් බවයි. මේ අතර ಭಾರತ ලක්ෂ්මන් ප්‍රේමචන්ද්‍ර ඝාතනයේට මරණීය දණ්ඩනය නියමව සිටින දෙමටකොඩ චමින්දගේ රියදුරු ඊයේ අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ බස්නාහිර පළාත් බුද්ධි කොට්ටාසයට ලද තොරතුරකට අනුව කිරිබත්ගොඩ පොලිසිය විසින් මොහමඩ් ෆාරුක් මොහමඩ් රිස්වාන් නොහොත් කොණ්ඩ රිස්වාන් නමින් හඳුන්වන මොහු පදිංචිව සිටි මාකොළ කනත්තපාරේ පිහිටි කුලී නිවස පසුව පොලිසිය පරීක්ෂා කර තිබෙනවා. පොලිසිය පැවසුවේ එහි තිබී හෙරොයින් ග්‍රෑම් 5ක්, ජංගම දුරකථන 5ක්, බැංකු පොත් 3ක් හා බැංකු කාඩ් පත් 3ක් සොයාගත් බවයි. මොහු 2015 වසරේ ජූලි මාස 31 වනදා බ්ලූමැන්ඩල් ප්‍රදේශයේදී හිටපු අමාත්‍ය රවී කරුණානායක මහතාගේ දේශපාලන රැස්වීමකට සහභාගී වූ ආමි සම්පත් ඉලක්ක කර එල්ල කළ වෙඩි ප්‍රහාරයට ආධාර අනුබල දීම යටතේ මොහුට චෝදනා එල්ල වී තිබෙනවා. එසේම රාවතාවත්ත ප්‍රදේශයේදී ඊයේ රාත්‍රියේ පාතාලකල්ලි සමාජික ධර්මසිරි නැමැති පුද්ගලයාගේ ගෝලයන් සිව් දෙනෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී රෝහන් ප්‍රේමරත්න මහතා යටතේ පවතින විශේෂ යතුරුපැදිය ඒකකයේ විසින් මෙහිදී සැකකරුවන් සතුව තිබී හෙරොයින් පැකට් 160ක් සොයාගෙන තිබෙනවා. මේ අතර බන්ධනාකාරගතව සිටින කුඩුරෝසාගේ අනියම් බිරිඳ ඇතුළු රත්මලාන ගුවන් හමුදා කඳුරේ සේවය කරන ගුවන් හමුදා ආධුනික ගුවන් බට සෙබළුන් දෙදෙනෙකුද හෙරොයින් ග්‍රෑම් 395ක් සමග ඊයේ අත්අඩංගුවට පත් වුණා. ඒ පාදුක පොලිසියට ලද තොරතුරකට අනුවයි. මෙහිදී පළමුව හෙරොයින් ග්‍රෑම් 10ක් සමග ගුවන් හමුදා සමාජිකයෙකු අත්අඩංගුවටගෙන ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී මොරගාහේන ප්‍රදේශයේ කුලී පදනම මත රැඳී සිටි තවත් ගුවන් හමුදා සමාජිකයෙකු අත්අඩංගුවට ගනු ලැබුවා. අනතුරුව ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී අනාවරණ වී ඇත්තේ මාතර අකුරස්ස ප්‍රදේශයේ පදිංචි ඔහුගේ සහෝදරියක විසින් තමන්ට හෙරොයින් ලබා දුන් බවයි. යනු අදාළ කාන්තාව සන්තකයේ තිබී හෙරොයින් ග්‍රෑම් 355ක් අඩංගු පැකට් 5000ක් සොයාගත්තා. සැකකාරිය පොලිසියට පවසා ඇත්තේ එක් පැකට්ටුවක් රුපියල් 3000කට අලෙවි කරන බවයි. අත්අඩංගුවට පත් වූ ගුවන් හමුදා ආධුනික භටයින් දෙදෙනා 18 හැවිරිදි වියෙහි පසුවන අතර කාන්තාව 42 හැවිරිදි වියෙහි පසුවනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳව විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් ඊයේ දින කළ සාක්ෂි ලබා දීම සමස්ත ලංකා ජමීයතුල් උලමා සංවිධානයේ වැඩබලන ලේකම් මෞලවීවරයා අනවසරයෙන් පටිගත කරමින් සිටියේදී ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකය සොයාගත්තා. දැඩි ආරක්ෂක විධිවිධාන යටතේ ක්‍රියාත්මක වන පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමට බාහිර පුද්ගලයින්ට දුරකථන රැගෙන යාමට සපුරා තහනම් වන පසුබිමක මෙම මෞලවීවරයා දුරකථනය රැගෙන ගොස් තිබුණේ නීතිඥවරයෙකු මාර්ගයෙන්. පසුව ජනාධිපති කොමිසමේ සභාපතිවරයාගේ නියෝගයෙන් කොමිසමේ පොලිස් ඒකකය පැය 2කට ආසන්න කාලයක් අදාළ මෞලවීවරයාගෙන් සහ නීතිඥවරයාගෙන් ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන් ඊයේ පස්වරුවේ පෙනී සිටියා. ඒ උන්වහන්සේ මීට පෙර ජනාධිපති කොමිසම හමුවේ ලබා දී තිබූ සාක්ෂියට අදාළව හරස් ප්‍රශ්න විමසීමට අවස්ථාව ලබා දෙන ලෙස සමස්ත ලංකා ජමීයතුල් උලමා සංවිධානය මුස්ලිම් සංවිධාන ඇතුළු පාර්ශව 10ක් ජනාධිපති කොමිසමෙන් කර තිබූ ඉල්ලීමකට අනුවයි. කෙසේ වෙතත් සාක්ෂි විමසීම ආරම්භ වී පැය 2ක පමණ කාලයක් ගත වන විට ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකයේ නිලධාරීන් සභාව තුළට පැමිණ එහි සැක කටයුතු ක්‍රියාවක නිරත වෙමින් සිටි මෞලවීවරයෙකු පිටතට ගනු ලැබුවා. එහිදී අනාවරණ වූ ඒ මෞලවීවරයා පූජ්‍ය ගල්ගොඩත්තේ ඥානසාර හිමියන්ගේ සාක්ෂි විමසීම රහසිගතව සිය ජංගම දුරකථනයෙන් පටිගත කර ඇති බවයි. මෞලවීවරයා ජනාධිපති කොමිසම තුළට ජංගම දුරකථනය රැගෙන ගොස් ඇත්තේ නීතිඥවරයෙකුගේ මාර්ගයෙන්.
මෙලෙස පටිගත කිරීම සිදු කර ඇත්තේ සමස්ත ලංකා ජමීතුල් උලමා සංවිධානයේ වැඩ බලන ලේකම්වරයා වන දෙමටගොඩ ප්‍රදේශයේ පදිංචි මුර්ෂීඩ් නම් 51 හැවිරිදි මෞලවීවරේ. අයිය ඔබතුමා ඒතර මේ ලෝයට දුන්නේ කොහොමද ඔබතුමාට අරයන් තිබ්බනේ සිද්ධිය සම්බන්ධයෙන් ජනාධිපති කොමිසමේ සභාපති විනිසුරුවරයා දැනුවත් කළ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරිය කියා සිටියේ ඥානසාර හිමියන්ගේ සාක්ෂි පටිගත කළ තැනැත්තාට එරෙහිව සුදුසු නෛතික නියෝග නිකුත් කරන ලෙසයි. ඒ අනුව පාස්කු කොමිසමේ පොලිස් ඒකකයේ විසින් ඊයේ රාත්‍රී 8 සිට රාත්‍රී 10 පමණ වන තෙක් අදාළ මෞලවීවරයාගෙන් ප්‍රකාශ සටහන් කරගනු ලැබුවා. අද කොමිසම කැඳ වූ අවස්ථාවේදී සභාපති විනිසුරුවරයා ප්‍රකාශ කළේ මෞලවීවරයාට සහ ඔහුගේ නීතිඥවරයාට එරෙහිව අභියාචනාධිකරණය හමුවේ නීතිමය පියවර ගන්නා ලෙසයි. එමෙන්ම අදාළ නීතිඥවරයා සම්බන්ධයෙන් සුදුසු ක්‍රියාමාර්ග ගන්නා ලෙස ශ්‍රී ලංකා නීතිඥ සංගමේ විනය කමිටුවට දන්වන ලෙසද සභාපති විනිසුරුවරයා කොමිසමේ ලේකම්වරයාට නියෝග කළා. එසේම සභාපති විනිසුරුවරයා අද දින කොමිසමේ රැඳී සිටි නීතිඥවරුන්ට අවවාද කරමින් වැඩිදුරටත් දන්වා සිටියේ මෙහිදී තම අනාගතය සම්බන්ධයෙන් සිතා බලා සෑම විටම නීත්‍යානුකූලව කටයුතු කරන ලෙසයි. නව දෛනික ආසාදිත වාර්තාවක් පිළිතුවමින් ඉන්දියාවෙන් ඊයේ දිනේදී කොවිඩ් ආසාදිතින් 95735ක් හඳුනාගෙන තිබෙනවා. ඒ අතර නව කොවිඩ් ආසාදිතින් 7 දෙනෙකු හඳුනා ගැනීමත් සමග මෙරට කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාවද 3147ක් දක්වා ඉහළ ගියා. ඊයේ මෙරටින් නව කොවිඩ් ආසාදිතයින් 7 දෙනෙකු හඳුනා ගැනුණා. ඒ අතරින් 5 දෙනෙකු සෞදි අරාබියේ සිට පැමිණි පුද්ගලයින්. බ්‍රිතාන්‍යයේ සිට පැමිණි පුද්ගලයෙක් සහ ඉන්දියානු ජාතික මුහුදු ආරක්ෂකයෙකුද ඊයේ දිනේ හඳුනා ගැනුණු COVID-19 රෝගීන් අතර වෙනවා. එම ආසාදිතයින් සමග මෙරට සමස්ත COVID-19 රෝගීන් සංඛ්‍යාව 3147 දක්වා ඉහළ ගියා. කෙසේ වෙතත් රෝගීන් 2946 දෙනෙකු මේ වන විට පූර්ණ සුවය ලබා තිබෙනවා. තවදුරටත් නේවාසිකව ප්‍රතිකාර ලබන්නේ COVID රෝගීන් 189 දෙනෙකු පමණයි. මේ අතර මැද පෙරදිග රටවල් දෙකක සිටි ශ්‍රී ලාංකිකයින් 364 දෙනෙකු අද අලුයම දිවයිනට පැමිණ තිබෙනවා. පිරිස ගුවන්තොටුපළේදී PCR පරීක්ෂණයකට ලක් කිරීමෙන් අනතුරුව නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කෙරුණා. ඊයේ දිනේත් ලොව වැඩිම දෛනික ආසාදිතයින් ප්‍රමාණයක් වාර්තා වුණේ ඉන්දියාවෙන්. එම සංඛ්‍යාව 95735ක්. කොවිඩ් වෛරසයේ මාරාන්තික තර්ජනය තමා සුළුකොට පැවසූ බව ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් පිළිගෙන තිබෙනවා. මාධ්‍යවේදියෙකු සමග මාර්තු මාසයේදී පැවති සම්මුඛ සාකච්ඡාවකට අදාළ හඬපටයකින් මේ බව අනාවරණ වී තිබුණා. ජනතාව තුළ භීතියක් ඇති කිරීමට අවශ්‍ය නොවූ නිසා වෛරසය සම්බන්ධ සත්‍ය තොරතුරු ජනතාවට හෙළිදරව් නොකළ බවත් ට්‍රම්ප් එහිදී ප්‍රකාශ කර තිබෙනවා. MCC ගිවිසුම සම්බන්ධයෙන් රජය අනුගමනය කරන ඉදිරි පියවර පිළිබඳව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රශ්න කළා. මිලේනියම් චැලෙන්ජ් කෝපරේෂන් සංයුක්ත ගිවිසුම පසුගිය ජනාධිපතිවරණ සමයේ ප්‍රධානතම මාතෘකාවක් බවට පත් වූ අතර එය අත්සන් කිරීම ප්‍රතික්ෂේප කරන බවට වර්තමාන රජය නියෝජනය කරන ලබන පාර්ශවයන්ගෙන් ප්‍රකාශ වුණා. ගරු කතානායකතුමනි, ඔබතුමා හොඳ ආකාරවම දන්නවා ඒ කාලේ විශේෂයෙන්ම අපේ ප්‍රතිපක්ෂ කණ්ඩායම් කියපු දෙයක් තමයි ශ්‍රී දළදා වහන්සේ වන්දනාමාන කරන්නටත් අටම ස්ථානයේ 12ම ස්ථානයේ වන්දනාමාන කරන්නටත් යනකොට පාරේ එක පැත්තක් ඇමරිකාවට අයිති වෙනවා, අනික් පැත්ත විතරයි ශ්‍රී ලංකාවට අයිති වෙන්නේ කියලා අපේ ප්‍රතිපක්ෂ කණ්ඩායම් කිව්වා. ඒ වගේම රට ලේ විලක් බවට පත් වෙනවායි කිව්වා. හැබැයි ජනාධිපතිවරණ ජයග්‍රහණයෙන් පස්සේ 70%යි 130 සූත්‍රයක් නිර්මාණය වුණා. මැතිවරණ සමයේදී ජනතාවට පොරොන්දු වූ පරිදි මෙම ගිවිසුම අත්සන් කිරීම ප්‍රතික්ෂේප නොකොට එය සමාලෝචනය කිරීමට බලපෑ හේතු මොනවාද? ගරු කතානායකතුමනි, ඩොලර් මිලියන 400කට රට විකුණා දමන්නටද ආණ්ඩු පාර්ශ්වය උත්සාහ කරන්න කියන එක මම අහන්න කැමතියි. MCC ගිවිසුමේ අඩංගු ශ්‍රී ලංකාවට අහිතකර කොන්දේසි මොනවාදයි රජයේ විසින් නිශ්චිතව හඳුනාගෙන තිබේ. ජනතාවට ලබා දුන්නු පොරොන්දුව MCC ගිවිසුම සහ මුලින්ම ඉරා දමන්නට එදා ප්‍රතිඥාවක් දුන්නා. ඒ පොරොන්දුව, ඒ ප්‍රතිඥාව ක්‍රියාත්මක කරන්නට රජය කටයුතු කරන්නේද කියන එක මම මේ අවස්ථාවේ අහන්න කැමතියි. ජාත්‍යන්තර ගිවිසුම් සමාලෝචනය කිරීමේදී යම් විධිමත් ක්‍රියාමාර්ගයක් අනුගමනය කිරීම සාමාන්‍ය සම්ප්‍රදාය වේ. එබැවින් වගකිවිය යුතු රජයක් හැටියට යෝජිත ගිවිසුමේ
අඩංගු කරුණු සොයා බැලීම සඳහා විද්වත් කමිටුවක් පත් කරන ලදී. දෙවැනි ප්‍රශ්නෙට උත්තරය ඔව් MCC ගිවිසුම සමාලෝචනය කිරීම සඳහා පත් කර ඇති කමිටුවේ වාර්තාව 2020 ජූනි මාස 23 වෙනි දින මම හිතන්නේ එතුමාත් කමිටුවේ වාර්තාව ලබාගෙන තිබෙනවා. නිකුත් කරන ලද අතර ඒ ශ්‍රී ලංකාවට අහිතකර කොන්දේසි පිළිබඳ සමාලෝචනයක් එම වාර්තාවේ දැනටමත් දක්වා තිබෙනවා. එම වාර්තාව කියවුතින් ඒක ලබා ගන්නට පුළුවන්. තුන්වෙනි ප්‍රශ්නයට උත්තරය මෙතෙක් සිදු කර නැත. හතරවෙනි ප්‍රශ්නයට උත්තරය පැන නොනගී. ජලය එනතුරු මග බලන පදිය තලාව වැසියෝ තිබුණා. අම්බාර දිස්ත්‍රික්කයේ පදිය තලාවේ ජනතාව ජලය නොමැතිව ගත කරන්නේ ඉතා අසීරු ජීවිතයක්. මේ තොරතුරු ඒ පිළිබඳවයි. අම්පාර දිස්ත්‍රික්කයේ පදියතලාව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයට අයත් පල්ලේකම තලාපිට ඔය දකුණ සමෘද්ධි මාවත නාවින්න කොකුමාවර තපස්සිකයාය ආදී ගම්මාන රැසක ජනතාව බීමටවත් ජලය නොමැති දුෂ්කරතාවකින් පසුවනවා. මේ මෙන්න ළමයිගේ අපේ ඉස්කෝලේ යන කුණු හොද ගන්න විදිහක් නැතුව ජල සම්පාදන මණ්ඩලයට අයත් බවුසර් වලින් ඇතැම් අවස්ථාවලදී සතියකට එක්වරක් පමණක් ජලය ලැබෙන අතර ප්‍රදේශවාසීන් පවසන්නේ ඒ ප්‍රමාණවත් නොවන බවයි. ඇතැම් ගම්මානවල අතුරු මාර්ගවලට මෙම බවුසර් රථ නොපැමිණීම හේතුවෙන් එම ජනතාව දැඩි අපහසුතාවයකට පත්ව සිටිනවා. අම්පාර දිස්ත්‍රික්කයේ පදියතලාව ප්‍රදේශයේ සමෘද්ධි මාවතේ ජනතාව පවසන්නේ බවුසර් වලින් Tamanට ජලය ලැබෙන්නේ බීමට පමණක් බවයි. කොවිඩ් පාලනය කිරීමට නිතරම දෑත් සේදීමට දැනුම් දී තිබුණත් ජලය නොමැති මෙවැනි අවස්ථාවක ඒ කල යුත්තේ කෙසේදැයි ඔවුන් විමසනවා. ආඩ වෙන මොකුත් එදා වතුර ප්‍රශ්න හරි විසඳලා දුන්නා. අනික දැන් මේ වැඩ කාලේ බලන්නකො. වැඩ කළා ඇවිල්ලා ඇඟ සෝද ගන්නවා පුතා. පැහැදිලිව මම කියනවා පදිය තලාව ජල සම්පාදන මණ්ඩලයේ ඉන්න නිලධාරීන්ගේ කිසිම කළමනාකරීත්වයක් ඒගොල්ලන්ගේ නැහැ. අද වෙනකම් බිල් ගෙවනවා. හැබැයි බිල් ගෙවන්නේ වතුර වලට නෙමෙයි හුලං වලට. මේ මිනිස්සු ඇවිල්ලා වතුර දෙන්නේ අපිට බොන්න කියලා විතරයි. මේ සතියේ අපිට දවස් එකම එක දවස් අද කොහෙද ඇවිල්ලා අපිට වතුර ටිකක් දීලා ගියා බවුසරයක් ඇවිල්ලා ඊට පස්සෙම අපිට වතුර දෙන්න ආවේ නැහැ. රබකැන්ඩුවේ ජලාශය මකින් ලබා දෙන ජල ව්‍යාපෘතිය පදියතලාව ආසන්නයේටම පැමිණ ඇති බැවින් එයින් ජලය ලබා දෙන්නේ නම් මෙම ජල ගැටලුවට විසඳුම් ලැබෙන බව ප්‍රදේශවාසීන් සඳහන් කරනවා. ඔන්ලයින් ක්‍රමය යටතේ ඇනුම් කළ ඡායාපිටපත් මුද්‍රණ පත්‍ර බණ්ඩල 2500ක තොගයක් ඒවා ඇනුම් කළ පුද්ගලයාට ලබා නොදී වංචා කළ අයෙකු කොටුව මල්වත්ත ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. රාජගිරිය පොල්දුව පාලමසල ජලය පාමින් තිබූ පුද්ගල මනසිරුවක් හමුව තිබෙනවා. පිළියන්දල මඩපාත කොටගෙදර ප්‍රදේශයේ නිවසක අනවසරයෙන් රඳවාගෙන සිටි ශ්‍රී ලංකාවට ආවේනික පක්ෂීන් හා විදේශීය පක්ෂීන් 24 දෙනෙකු හමු වී තිබෙනවා. පොලිසිය පැවසුවේ ඒ සම්බන්ධයෙන් එක් සැකකරුවෙකු අත්අඩංගුවටගෙන ඇති බවයි. මධ්‍යහන පොත් විකාශයේ නිමාවට පත් වෙනවා. සුබ දවසක්.